ඇත්තටම මොකද හිතෙන්නේ මේ වගේ හෘදේ විච්ඡේදන පරීක්ෂණයකදී හෘදයක් අතේ තියන් ඉන්නකොට මොකක්ද දැනෙන හැඟීම? ඇත්තටම මට මේ වෙලාව ගොඩක් සතුටුයි. මොකද මට හිතෙන්නේ මේක ඇත්තම මිනිස්සෙක්ගේ ඇත්ත එකක් මේ වෙලාව තියාගෙන ඉන්නවා වගේ. මහේෂ් කරන මේ දෙයින් අපිට ගොඩක් මතක හිටිනවා. ඇත්තටම කිව්වොත් මුලින්ම හිතුවේ මේකක් අපද්දී අප්පිරියයි ඒ වගේ දෙයක් නේ. මම නම් දැන් එහෙම එකක් හිතෙන්නේ නැහැ. ගොඩක් හොඳට පාඩම මතකෙ හිටියත් එක්ක මට මම හිතන්නේ මේ වගේ දේවල් හැම ඉස්කෝලේකම හැම ශිෂ්‍යයෙක්ම මේ වගේ අත්දැකීමක් ලබන්න ඕනේ. ඒ අතින් අපි ගොඩක් වාසනාවන්තයි. මොකද අපි මහේෂ්ගේ පන්ති ඇවිල්ලා මේ වගේ දේවල් කරන නිසා. අතන thank you මහේෂ්. එතකොට හැම ඉස්කෝලේකම මේ වගේ දෙයක් දවසක් දාලා කරනවා නම් ගොඩක් සතුටුයි. මේ වගේ දෙයකින් අපිට මිනිස්යාගේ අන්‍යෝන්‍ය සම්බන්ධතාවය පිළිබඳ මනා දැනුමක් ලබා ගන්න අපිට පිටුවහලක් වෙයි කියලා මම විශ්වාස කරනවා. මේ වගේ හෘදයක් අතේ තියාගෙන ඉන්නකොට මට මිනිස්සෙක් කියන හැඟීම ගොඩක් හදවතට දැනෙනවා.